හරි ඉතින් අදත් අපි පොඩ්ඩක් දෙවෙනි දවස් අද අපේ පතලේ. ඉතින් පතලට යන්න තමයි ලෑස්ති වෙන්නේ. සුබ උදෑසනක් කියලා පිළිගන්න කට්ටියටම. ඉතින් දුර යන්න ඕනේ. අපේ යාළුවෝ ඇවිල්ලා ඉන්නවා. මේක අර good morning. ඊයේ පොඩි මේ කේස් එකක් වුණා අපේ පතලට යන බයික් එක පොඩ්ඩක් මගේ හිටියේ දැන් ඒක හදාගෙන ආය අපි දෙන්නත් එක පතලට යන්න ඕනේ. එහෙනම් පතලින් සෙට් වෙමු. මේ good morning. මේ අයියේ මේ පොඩි වැඩක් වුණා. ඉතින් පොඩ්ඩක් අපේ බයික් එකට ඕනි කෑල්ල හොයාගන්න පොඩ්ඩක් මේ ඉතින් කෑල්ල හොයාගන්න අන්තිමට කඩේ හම්බුණා ගින් බලමු. ඉතින් මේක තමයි අපේ පතල් බයික් එක වාහන වල යන්න බැරි තැන් වලට මේක නම් මේ බයික් එක පතලේ ඇතුළට වුණත් දාන්න පුළුවන් වලගාවටම. ඉතින් හරි ප්‍රයෝජනවත් මේ වගේ බයික් එකක් පතලකට. ඉතින් බයික් එකේ අපේ බයික් එකේ වැඩේ පොඩ්ඩක් අද කොට දාගත්තා. එතකොට මගේ යාළුවා ගියා ගෙදර මේ බයික් එකේ යතුරු අරන් ඒ ඕනි වැඩ ටික පොඩ්ඩක් හදාගන්න තව බයික් එක හදාගන්න තියෙන වැඩ ටිකක් තියෙනවා. ඉතින් ඉතුරු වැඩ ටික පොඩ්ඩක් ගොඩ දාගත්තා යන්තම් ගෑරේජ් එකට ගෙනිය ගන්න පුළුවන් විදියට. ඉතින් එයා ඒක බලනවා. ඉතින් එයාගේ ජිප් එකෙන් බහැලා මම මගේ වාහනේ අරගෙන මේ මම දැන් යනවා ආයෙ පතලට රත්නපුර ටවුන් එකේ ඉඳන්. ඇත්තටම මේ ආයෙ කියන්න ඕනේ මේ පුදුම අවුවක් තියෙන්නේ පිස්සු හැදෙන අවුවක් තියෙන්නේ මේ දැන් මේක අවුවේ දාලා තිබුණේ මාර රස්නයක් තියෙන්නේ AC එකේ එන්නේ නැති තරම් රස්නේ. ඉතින් මම හිතන්නේ මේවා මේ අපිම කරගත්ත දේවල් තමයි. මොකද පහුගිය කාලේ අර බදුදීර් කියන මෝඩ හරක් එක්ක එකතු වෙලා අපේ රටේ මිනිස්සු ඒ වගේම උන් විතර නෙමෙයි අපේ රටේ මිනිස්සුත් සෑහෙන ගස් කපනවා, කැලෑ විනාශ කරනවා. ඉතින් මම දැක්කා ඊයේද පෙරේදද කොහෙද මේ තියෙනවා දාලා මේ නියකින් කැලේ ඇතුලේ යාලේ උඩවලුවේ මේ තැන්වල වතුර නැතුනහම ඉතින් අර කෘත්‍රිම ටැංකි හදලා ඒවට වතුර පුරවනවා. ඉතින් වතුර පුරවපුවාම ඒවා බොන්න සත්තු සෑහෙන වශයෙන් එනවනේ එක තැනකට, ලේසි තැනකට. ඉතින් මේකට මිනිස්සු දානවලු වස. ඔබ හිතන්න අපේ ලංකාවේ මිනිස්සු කොහොමද කියලා. වස දානවලු. වස දාලා ඒ දඩමස් ටික මුම් මැරුණාට පස්සේ ඒව විකුණු ගන්නවලු. ඉතින් මං හිතන්නේ මේ සෝබාදහම මෙහෙම දඩුවම් දෙන එකේ වරද්දක් නැහැ. මේ වගේ තිරිසන් වැඩ කරන මිනිස්සු ඉන්න රටක මට පුදුමයි බුදුහාමුදුරුවෝ තුන් පාරක් වැඩපු රට. සමහර වෙලාවට බුදුහාමුදුරුවෝ ඉපදුනා කියන රටේ මේ වගේ දේවල් වෙද්දි මේ ඒක ඇවිල්ලා අඩුම තිරිසන් ගති ගුණ වලටත් පල්ලෙහෙන් තියෙන වැඩ ඒවා. ඒ කියන්නේ ඒක වැඩක් නැහැ කතා කරලා. ඉතින් කොහොමෙන් හරි අපි යනවා දැන් ආයේ අපේ පතල පැත්තට. ඉතින් ගිහින් හම්බෙමු. එහෙනම් පතල්දී දැන් ඉතින් ටවුන් එකේ ඉඳලා පතලට යන ගමන් ඉන්නේ. පතල්දී හම්බෙමු එහෙනම්. ඉතින් ඔන්න අපේ පතලට යන ගමන් ඉන්නේ. හැමදාම කියන වගේ පට්ටම අවුවක් තියෙනවා. පිස්සු හැදෙන අවුවක් තියෙනවා. මේ අපි බලමු අද කොහොමද තත්ත්වය කියලා උදේ අතින් අපි ඇවිල්ලා බලලා ගියේ. මොකද ඊයේ හවස යද්දී මේ ප්‍රදේශයට මේ පතල් තින්දෙන්ට වාහනයක ජිප් එකක එන්න හරිම අමාරුයි. මොකද පාර ගොඩක් සවුත්. ඉතින් ගොඩක් පතල් වලට එහෙම තමයි. ඉතින් ඒක පුරුදු දෙයක්. බයික් එක තමයි හරියන වැඩේ. ඉතින් අර බයික් එක පොඩ්ඩක් කෙරවුණු හින්දා දැන් අද හදාගන්න ගියා. පොඩ්ඩක් ගොඩ දාගත්තා බස් ගෑරේජ් එක කරන්න පුළුවන් වෙන තරමට. ඉතින් දැන් තමයි ඉතින් මම පතලට ආවේ. බලමු පතල තත්ත්වය මොකද කියලා. කෑවද? ඔව්. තාම දවල්ට කෑවේ නෑ මේ මොකද වැඩ ගන්න තු ආවේ කහට පොර. අරන් කියන්නේ? අරන් ගියා. දැන් තමයි ආවේ. ලයියා. පොඩි ප්‍රශ්නයක් කරලා තියෙන පතරේ. මොකද මේ අපි කැපුවේ සාමාන්‍යයෙන් පතර අර හරියේ. ඉතින් ඒ හරියට අපි මේ පවර් සප්ලයි එක වෝටර් පම්ප් එකට ගන්න වෙනතර මං ජබ්බ කියලා ගිහුවා. ඉතින් ජබ්බට ගන්න ඒ කියන්නේ වතුර ටික අයින් කරලා දාන්න මේ මෝටර එකේ වයර් එක අපි චුට්ටක් මේ ඉඩමෙන් එහාටම වෙන්න වගේ දාලා තියෙන හින්දා පතල් වල
පොඩි ප්‍රශ්නයක් ඒක දිග මැද වෙලා තියෙන වයරක දිග මැදද තාම දෙන්නේ කඩුවෙන් තමයි අපි වැඩ කරන්නේ අපි තාම 7 දෙනා වැඩ කරන්නේ මේ වගේ 8 රියන් කියන පතරකට ටිකක් අමාරුයි 6 දෙනෙක් හිටියත් ගොඩක් ලේසි අර මං ඊයේ කිව්වා වගේම මේ අර දාලා තියෙන පතරේ කොටු දෙකේ අට්ටි දෙකකට වැඩ ගන්න පුළුවන් ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති මේ යන්න තියෙන මාර්ගය මේ පතරට ඉතින් මේ වැස්සෙන්ද මේ ටික පායලා තියෙන්නේ හොඳට මේ ටිකක් මඩගතිය අඩු වෙලා නැත්තම් වැස්ස දවසට මේවා වතුරෙන් පිරෙනවා ඒ වගේම ගොඩක් එරෙන්නත් බලනවා තනිකර වතුරක් උඩ තියෙන්නේ එහෙම උඩ පැනනම උඩ පේනවා ඉතින් මේ ඔක්කොම ටික දෙදරනවා සෑහෙන පරාතක් උඩ යනවා එකපාරක් මං එහෙම උඩ පැනනවා හරි ඉතින් ඔක්කොම හැල වගේ තමයි තියෙන්නේ ඉතින් අපි පතලට ආවා මේ ඔයගොල්ලෝ පේන ඉතින් වැඩේ එලගිරි වගේ යනවා 6 දිනක ඕනුනත් 4 දෙනා මේ දෙන්න නියම ගේමක් ගහගෙන යනවා ඉතින් මං එදා කිව්වනේ ඔයගොල්ලන්ට මෙන්න මෙහෙම අපි වල කපාගෙන යනකොට පස් කඩාගෙන වැටෙනවා. ඉතින් ඒ පස් කඩාගෙන වැටෙන එක නවත්තන්න තමයි මේ විදිහට මේ බාසුනේ මේ විදිහට පුවක්‍රිටි ගහලා මේ ඇතුළට මේ කොළරොඩු දාලා එහෙම නැත්නම් කැකිල්ල දාලා හිර කරන්න. එතකොට මේ පස් ටික කඩන් වැටීමකින් තොරව මේ අපිට ලස්සනට වල පිළිවෙලට බැහැ ගන්න පුළුවන්. ඉතින් දැන් ඕගොල්ලන්ට පැහැදිලිව පේනවා මෙන්න මේ විදිහටයි පස් කඩාගෙන වැටෙන්නේ නැති වෙන්න පුවක්‍රිටි ගහලා ඒව ඇතුළට මේ වගේ කැකිල්ල හරි මොනවා හරි කොළ జాතියක් හයි කරලා වල කඩා ගන්න වැටෙන්නේ නැති විදිහට මේගොල්ලෝ මේ තට්ටු හිර කරගන්නේ. ඉතින් මේක තමයි රත්තරපුරේ පතල් තාක්ෂණය කියලා කියන්නේ. ඉතින් මේ විදිහට මේක පිළිවෙලට කරන දක්ෂ බාසුන් හැවරු ඉන්නවා. ඔකට පේනවා දැන් මේ විදිහට කොළ දාලා අල්ලපුවාම මේ පුවක්‍රිටි වලින් දාලා මෙහෙම හරහට තීගාතට මේ තට්ටුව හිර කරලා මේ විදිහට පුවක්‍රිටි ගහලා මේ කොළ අතු දාලා හිර කරපුවාම මේ පතල අපිට මේ වල ඕන තරම් යටට බැහැ ගන්න පුළුවන් මේ මෙන්න මේ විදිහට පස් කඩාගෙන වැටෙන්නේ නැති වෙන විදිහට. ඉතින් මේක තමයි පතල් තාක්ෂණය. ඉතින් පොඩ්ඩක් අද දෙවෙනි දවසේ අදට මේ චුට්ටක් පතල් වාඩියෙන් සමුගෙන පතල් ඉඩමෙන් සමුගෙන පතලෙන් සමුගන්න තමයි හැදුවේ. ඉතින් හෙට ආයේ අපි හම්බ වෙමු කොහොමද අපේ මේ පතලේ තත්ත්වේ කියලා බලාගන්න. ඉතින් හරි ඉතින් දැන් අපි පතලෙන් සමුගන්න කියලා තමයි හැදුවේ. ඉතින් ආයෙත් හෙට එනවා මං ඇවිල්ලා පතලේ තත්ත්වය ඔයගොල්ලොත් එක්ක බෙදා හදාගමු. ඉතින් පතල් කර්මාන්තය ගැන මැණික් ගැන ඉගෙන ගන්න ඒ සම්බන්ධයෙන් ඉගෙන ගන්න. ඉතින් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න කියලා අපි ඔයගොල්ලෝගෙන් ඉල්ලනවා හෙට දවසේදී අපි අපේ තුන්වෙනි දවසේ මේ vlog එකේ පතල් vlog එකේ තුන්වෙනි දවසෙන් අපි ඔයගොල්ලොත් එක්ක හම්බ වෙමු. එහෙනම් ගිහින් එන්න. So guys, if you guys love to learn about gemstones and the mining industry about Sri Lanka, so please stay tuned with us and subscribe our YouTube channel. We'll see you tomorrow with the third episode of our gem mining area. Thank you very much. Bye.